ආයුබෝවන් අද අපි දෙන්න පෙන්වන්න යන්නේ මැල්ලුම් හදාගන්න ලංකාවේදී වගේ කොළ හොයාගන්න බැරි වෙලාවට බොක්චෝයි වලින් කොහොමද අපි මැල්ලුම් හදාගන්නේ කියලා. මේකට අපිට උවමනා කරනවා බොක්චෝයි. බොක්චෝයි කියන්නේ ගොඩක් චයිනීස් කෑම වලට පාවිච්චි කරන කොළ වර්ගයක්. තෙල්, ලුණු, උම්බල කඩ, කහ, පොල්, රම්පේ කරපිංච, ලුණු, අවුමිරිස්. දැන් අපි බලමු අපි කොහොමද මේ මැල්ලුම හදන්නේ කියලා. ඉස්සෙල්ලාම හීනෙට ලියාගත්ත බොක්චෝයි වලට අපි රම්පේ කරපිංච, අවුමිරිස්, ලුණු, පොල්, කහ, උම්බල කඩ, ලුණු කියන මේ ඔක්කොම ටික එකතු කරගන්න ඕනේ. දැන් අපි මේ ටික හොඳින් අනා ගන්නවා. ඊට පස්සේ අපි රත් වෙච්ච භාජනයකට තෙල් ස්වල්පයක් දාලා කලින් අනාගත්ත කොළ එක මලව ගන්නයි යන්නේ. බොක්චෝයි කියන්නේ සාමාන්‍යයෙන් වතුර ගොඩක් තියෙන කොළ జాතියක්. ඒක නිසා අපි මේක වැඩි ගින්නේ ඉක්මනින් මලව ගන්න ඕනේ. නැත්නම් මේක වතුර එන්න ගන්නවා. මේ විදිහට ටික වෙලාවක් මේක මලව ගන්න. මෙන්න මේ තියෙන්නේ අද අපි හදාගත්ත බොක්චෝයි මැල්ලුම.